අපි අද කතා කරන්න යන්නේ කොහොමද වීඩියෝ එකක වීඩියෝ එක සහ ඕඩියෝ එක කොහොමද අපි බෙදා වෙන් කරගන්න කියලා. අපි ඒකට කියනවා ලින්ක් ඇන්ඩ් අන්ලින්ක් කියලා. ඒ වගේම අපි අද කතා කරනවා කොහොමද අපි වීඩියෝ එකක් ඩිලීට් කරගන්නේ, අපිට අවශ්‍ය නැති වීඩියෝ එකක් ඩිලීට් කරගන්නේ සහ ෂෝට්කට් කීපයක් ගැන අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යනවා. මුලින්ම අපි බලමු කොහොමද වීඩියෝ එකක් අන්ලින්ක් කරගන්නේ කියලා. Premiere Pro software එක ඔයා ඕපන් කරපු ගමන් මෙන්න මේ වගේ layout එකක් තමයි ඔයාලට දැක් ගන්න ලැබෙන්නේ. මෙතන අපි import කරපු videos දෙකක් තියෙනවා. ඉතින් අපි import කරන්නේ කොහොමද කියලා ඔයා දන්නේ නැත්නම් අපි කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. අපි ඒකත් බලලා ඔයාගේ දැනුම තවදුරටත් වැඩි කරගන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මෙන්න මේ වීඩියෝ එක අපි import කරගමු timeline එකට. මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක. අපි මේක zoom කරගන්න ඕන නම් ඔයා alt key එකත් එක්ක mouse එකේ තියෙන cursor එක මෙන්න මේ විදිහට ඉස්සරහා පැත්තට ඔයා කරකවන්න. එතකොට මේක zoom වෙනවා. මේ timeline එකේ තියෙන වීඩියෝ එක මෙන්න මේ විදිහට zoom වෙනවා. ඉතින් මෙන්න මේකේ මේ උඩ එක තමයි අපි උඩ line එක තමයි අපි අපේ වීඩියෝ එක, යට line එක තමයි audio එක. මේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් V1 V2 E3 කියලා. මේ යට බලා ගන්න පුළුවන් A1 A2 A3 කියලා. මේ A කියන්නේ audio එක, V අකුරෙන් තියෙන වීඩියෝ එක. ඉතින් අපිට අපේ මේ audio එක අයින් කරලා අපිට රෙකෝඩ් කරගත්ත audio එකක් අපිට import කරගන්න ඕන නම් අපිට මේ යට තියෙන audio එක, audio track එක අපි delete කරගන්න ඕනේ. ඉතින් අපි ඒ delete කරන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම ඔයා මෙන්න මේ වීඩියෝ එකේ ක්ලික් කරන්න. right click කරපුවාම මෙන්න මේ මෙතන තියෙනවා unlink කියලා. මේ unlink එක වදින්න. උඩ වීඩියෝ track එක මෙන්න මේ විදිහටයි. යට audio track එක මෙන්න මේ විදිහටයි. එතකොට ඔයාලට මෙන්න මේ audio track එක delete කරගන්න ඕන නම් ඔයාලට keyboard එකේ තියෙන delete key එකත් ඔයාලට press කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට right click කරලා මෙන්න මේ මෙතන තියෙනවා clear කියලා. මේ clear එක click කරන්න. එතකොටත් ඔයාලට delete කරගන්න පුළුවන්. ඒ වගේම අපිට වීඩියෝ එකක් edit කරනකොට අපිට වැදගත් වෙන short cuts කීපයක් තමයි undo කරන එක. undo කරන්නේ අපි control එකත් එක්ක reset. control එකත් එක්ක reset කරපුවාම undo වෙනවා. ඒ වගේම control එකත් එක්ක S press කරපුවාම අපිට save කරගන්න පුළුවන් වීඩියෝ එක. ඒ වගේම control එකත් එක්ක තව shortcut එකක් තමයි අපිට link unlink කරගන්න. control එකත් එක්ක අපි press කරනවා L අකුර. දැන් මේ මෙතන link වෙලා තියෙන්නේ. control එකත් එක්ක L අකුර. අපිට backspace එක අපි keyboard එකේ backspace එක අපි බටන් එක අපි use කරන්න පුළුවන් මේක play කරන්න සහ hold කරන්න. backspace එකෙන් අපි play කරන්න පුළුවන්. ඒ වගේම hold කරන්න පුළුවන් backspace එකෙන්. මැද තියෙන keyboard එකේ මැදම තියෙන දිගට තියෙන බටන් එක use කරලා අපිට play කරන්න පුළුවන්, hold කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට කොහොමද link කරන්නේ, unlink කරන්නේ සහ delete කරන්නේ කොහොමද කියලා අපිට අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා.